ඔයා දන්නවද කොල්ලෙක් වැඩියෙන්ම සතුටු වෙන හැබැයි වැඩියෙන්ම දුක් වෙන්න ඕන දේ මොකද්ද කියලා? මන් දන්නේ නෑ අනේ. What a waste of time. කොල්ලෙක් වැඩියෙන්ම සතුටු වෙන හැබැයි වැඩියෙන්ම දුක් වෙන්න ඕන දවස් තමයි ලයිසන් ගන්න දවස්. ඒ මොකද? ලයිසන් ගත්ත ගමන් මං හිතුවේ මං නිදහස් කුරුල්ලෙක්. මට ඕන තැනක පියාඹන්න අත්තටු ලැබුණා කියලා. හැබැයි ඊළඟ දවස් උදේම අම්මා කියනවා පුතේ කඩේ ගිහින් වරින්. ඊට පස්සේ නංගි කියනවා අයියේ මාව ක්ලාස් එකට දාලා එන්නකෝ. ඉතින් ගෑනු අයට ඒව වැඩිය බෑනේ. එතනින් නැවතුණා නම් කමක් නෑ. ඊට පස්සේ යාළුවා කෝල් අරන් කියනවා මචං මචං මේ අද ඉක්මනට වරෙන් කෑල්ල බලන්න යන්න ඕන වරෙන් ඈ වරෙන් වරෙන්. ඊට පස්සේ සීයා කියනවා කොල්ලෝ මාව ක්ලිනික් දාලා වරෙන්. අනේ ඔයා පව්නේ. ලයිසන් ගත්තට පස්සේ මං අපේ පවුලේ අල්ලපු ගෙදර මිනිස්සුන්ගේ මගේ යාළුවන්ගේ නෑදෑ හිත මිතුරන්ගේ නිල ප්‍රවාහන සහකරු බවට පත් වුණා. දැන් කමක් නෑ අනේ. ඔයා දැන් එයාලා ළඟ නෑනේ. ඔව් මං දැන් ඔයා ළඟනේ. දැන් කියව් ඇති මං ඒ කඩ යන්න ලෑස්ති වෙනවා. මම ටැක්සි කාරයා මම ඇරලා යන්න හරිම සූරයා..